ඉතින් වෙනදා වගේ මම තායිබුවන් කියලා පිළිගන්නවා රේඩියල් ටෙක්නෝ එකෙන් එන තවත් වීඩියෝ එකක්. ඉතින් හුඟ දෙනෙක් කිල්ලලා තිබ්බා කලින් රිවිව් කරපු Intel 9 Gen processor එකේ board එකේ build එකක් අරන් එන්න කියලා. ඉතින් ඒ වෙනුවට අද මම අරන් ඇවිල්ලා තියෙනවා Intel i3 10 Gen CPU එකක් එක්ක brand new build එකක්. වැඩි කතා නැතුව අපි අපේ build එකට තෝරගත්ත parts මොනවාද කියලා දැන් බලමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ build එකේ parts ඔක්කොම ගත්තේ දෙහිවල Nanotech එකෙන්. ඔයාලට පුළුවන් Nanotech site එකට ගිහිල්ලා ඔයාගේ custom build එකේ quotation එකක් හදාගන්න. ඒ වගේම PC parts වල prices දැනගන්න. අපි අපේ CPU එක විදිහට තෝරගත්තේ Intel Core i3 10100 කියන Intel 10 Gen CPU එක. මේකේ Intel 6M Smart Cache එකක් තියෙනවා. ඒ වගේම base frequency එක 3.6 to 4.2 දක්වා up කරන්න පුළුවන්. 8GTS bus speed එකක් වගේම මේ CPU එකේ TDP එක වෙන්නේ 65 watt. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන කලින් Intel i3 9 Gen CPU එක 4 core 4 thread CPU එකක් වුණාට මේ Intel 10 Gen i3 CPU එක 4 core 8 thread CPU එකක්. අපේ මදර්බෝඩ් එක වෙන්නේ Asus Prime H410ME කියන මදර්බෝඩ් එක. ඒ වගේම අපේ සිස්ටම් එක පවර් අප් කරන්න Corsair CV450 80 Plus Gold power supply එකක් අපි තෝරගෙන තියෙනවා. ඒ වගේම bootable device එක විදිහට අපි ගත්තේ Lexer 250GB NVMe SSD එකක්. අපි අපේ storage device එක විදිහට Seagate Barracuda 1TB hard drive එකක් භාවිතා කරනවා. අපි අපේ RAM එක විදිහට තෝරගත්තේ Corsair Vengeance LPX 8GB 3000 MHz RAM එකක්. graphic card එක විදිහට Gigabyte GTX 1050 Ti 4GB card එකක් තෝරගත්තා. මේක low profile card එකක්. ඒ සාමාන්‍ය card එකක් එක්ක compare කරද්දී මේකේ performance අතින් ලොකු වෙනසක් පේන්නේ නැහැ. ගොඩක් මේ කාඩ් එකේ power usage එකත් අඩුයි. ඒ වගේම ITX machine සඳහා යොදා ගන්න පුළුවන්. වැඩි විස්තර unboxing එකේදී කතා කරමු. ඒ වගේම Asus E-Green DVD writer එකකුත් අපි ගත්තා. casing එක විදිහට තෝරගත්තේ golden flat G9 casing එක. black color එකෙන් තමයි අපි තෝරගත්තේ. cable management වලට ඒ වගේම හොඳ airflow එකකට සහ අපේ budget range එකත් එක්ක ගොඩක් අඩු ගානකට ගන්න පුළුවන් නිසා මේ casing එක අපි තෝරගත්තා. දැන් අපි අපේ build එක පටන් ගමු. motherboard එකත් එක්ක සුපුරුදු පරිදි user manual එකක්, catalog එකක් සහ driver CD එක හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපේ back panel එක සහ 6GBps SATA cable දෙකක්, NVMe drive lock එක හම්බෙලා තියෙනවා. මදර්බෝඩ් එකේ IO ports ගැන කතා කරොත් PS2 port දෙකක්, VGA සහ HDMI port එකක්, USB 3.1 port දෙකක් සහ 2.0 port දෙකක්, ඒ වගේම RJ45 port එක, 3.5 audio ports අපිට බලා ගන්න පුළුවන්. අපේ processor එකේ package එකෙත් සුපුරුදු විදිහටම manual එකත් එක්ක sticker එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපේ stock cooler එක තියෙනවා. දැන් අපි අපේ board එකට CPU එක, NVMe drive එක සහ RAM එක mount කරන් ඉමු.
අපේ පව සප්ලයි එකත් එක්කත් යුස මෙනුවල් එකක් ඒ වගේම ස්ක්‍රූ 4ක් සහ පව කේබල්ලයක් හම්බෙලා තියෙනවා.
ඉතින් අවසානයේ අපි assemble කරගත්ත PC එකේ cable management ටික උනේ මේ විදිහට. ඔක්කොම parts ටික අපි assemble කරගත්තා. තව ඉතුරු වෙලා තියෙන්නේ අපිට අපේ graphic card එක mount කරගන්න එක විතරයි. අපි දැන් ඒකට යමු. ඉතින් දැන් අපි අපේ build එකේ වැඩ සම්පූර්ණයෙන්ම ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා අලුතෙන් build එකක් කරන්න හිටපු කෙනෙක් නම් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාලගේ අදහස් පල්ලෙහාන් කමෙන්ට් කරන්න, වීඩියෝ එකට ලයික් කරන්න අමතක කරන්න එපා. මතක ඇතුව වීඩියෝ එක ෂෙයා කරන්න, ඔයාගේ යාළුවන්ටත් දැනගන්න. channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් දාපුවම ඕගොල්ලෝ ළඟටම notification එකෙන් ගෙන්න ගන්න එහා පැත්තේ තියෙන bell icon එක අතබන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා.